අනේ කවුරු හරි මේක හදාගත්තු එකෙක් ඉන්නවා නම් කියපල්ලකෝ බලන්න අපිටත් හදාගන්න. බලහල්ලකෝ. මොන කාලකණ්ණි බල්ලෝද මේක හදලා තියෙන්නේ කියලා. පෙට්‍රල් ටිකක් ගහගන්න විදියක් නෑ, රස්සාවක් කරගන්න විදියක් නෑ. මී හරක් වගේ ඔහේ QR එකක් ගෙනාවා, දැන් තෙල් ගහගන්න විදියක් නෑ. එක්කෝ මේක සම්පූර්ණ රීසෙට් කරන්න ඕන. ඒ මුකුත් නෑ. ඔහේ QR එක ගෙනාවා, දැන් තෙල් ගහගන්න බැරුව අපි දඟලනවා. වාහන එක තැන නවත්තගෙන. ආයේ සුපිරි මේ කම්පැනි එකක් තමයි මේක හදලා තියෙන්නේ මේ. අනාගතේ අදයි. අද නෙමෙයි, අනාගතේ හෙට තියෙන්නේ. කාලකණ්ණි ඩයලොග් ආයතනය. මෙලෝ රහක් නැති සක්කිලි ජාතියකට හදන්න දීලා තියෙන්නේ. මුකුත් කරගන්න විදිහක් නෑ. අපි දඟලනවා මේ තෙල් ටිකක් ගහගන්න බැරුව. ෂෙඩ් එකට ගියාපම QR එක ඕනලු තෙල් ගහන්න. QR එකක් නැතුව තෙල් ගහන්න දෙන්න බෑලු. මොන අසික්කිත වැඩක්ද මේ? රජයක් තියෙනවා මෙලෝ රහක් නැති කාලකණ්ණි හැත්තක් ඉන්නේ. මොන හරි වැඩක් කරනකොට ඒකේ පිළිවෙලක් තියෙන්න ඕන. මොනා කරන්නද නේ? හරියනකම් බලාගෙන ඉමු වාහන ටික එක තැන තියාගෙන. මේ මං වගේ අසරණ වෙලා ඉන්න කොල්ලෝ ඉන්නවා නම් ලයික් එකක් දාගෙන යමල්ලා ඉතින් වෙන මොනවා කරන්නද? ගිහින් එන්න.